Hello everyone. එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබට අවශ්‍ය වන සමහර වෙලාවට ඔබ වැරදියට භාවිත කරන වාක්‍ය 10ක් 12ක් කියලා දෙන්නටයි මේ සූදානම් වන්නේ. ඉතින් මේ වාක්‍ය ටික හොඳින් අවබෝධ කරගෙන නිවැරදිව එදිනෙදා ඉංග්‍රීසියෙන් කතා කරනකොට ඒ වගේම ඉංග්‍රීසියෙන් වැඩ කරනකොට භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි, පළවෙනි වාක්‍ය මෙන්න මේක. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ මගේ ෆෝන් එකේ මොකක් හරි ගැටලුවක් තියෙනවා. එහෙම නැත්නම් වැරැද්දක්, දෝෂයක් තියෙනවා. කොටින්ම කියනවා නම් මගේ ෆෝන් එකේ මොකක් හරි අවුලක් තියෙනවා කියලා කොහොමද ඔබ ඉංග්‍රීසියෙන් කියන්නේ? ෆෝන් එක විතරක් නෙවෙයි ඕන දෙයක් ගන්න පුළුවන් මෙතනට. මගේ ලැප්ටොප් එකේ මොකක් හරි අවුලක් තියෙනවා, දෝෂයක් තියෙනවා. මෙන්න මේ අදහස කොහොමද ඔබ ඉංග්‍රීසියෙන් නිවැරදිව කියන්නේ? හොඳට මතක තියාගන්න මෙන්න මෙහෙමයි කියන්නේ. There is something wrong. මෙන්න මේ භාවිතය අපි use කරන්නේ. There is something wrong with my phone. There is something wrong with my phone. ඔබේ ෆෝන් එකෙන් ඔබට කෝල් එකක් ගන්න බැයි නම්, මැසේජ් එකක් යවන්න බැයි නම් මොකක් හරි අවුලක් නේද? එතකොට අපි කියනවා there is something wrong with my phone. එහෙම නැත්නම් there is something wrong with my laptop. ඔන්න ඔය විදිහට ඔබට භාවිත කරන්න පුළුවන්. ලැප්ටොප් එක on වෙන්නේ නැත්නම් මොනවා හරි ගැටලුවක් නම් ඔබට ඒ භාවිතය යොදා ගන්න පුළුවන්. හොඳයි, අපි තව වාක්‍යයක් ගමු මෙන්න මේක. කොහොමද කියන්නේ? මම යන්නයි හදන්නේ. මම යන්නයි යන්නේ. නිතරම අපි ඉංග්‍රීසියෙන් කතා කරනකොට මෙන්න මේ වාක්‍ය භාවිත කරනවා. සිංහලෙන් වුණත් අපි නිතරම ගන්නවනේ නේද? මම යන්නයි හදන්නේ. කොහොමද කියන්නේ? I'm going to leave. I'm going to leave. I'm going to leave. මම යන්නයි හදන්නේ. එහෙම නැත්නම් මම යන්නයි යන්නේ. I'm going to leave. හොඳට මතක තියාගන්න. මේක හැබැයි native English speakers ලා නොයසේනම් සුද්ධ කියන්නේ මෙන්න මේ ආකාරයට. I'm gonna leave. I'm gonna leave. මම යන්නයි හදන්නේ. මම යන්නයි යන්නේ කියන එක. ඔබ English movies බලනවා නම් ඔබට ඇහිලා ඇති එයාලා මෙන්න මේ භාවිතය use කරනවා. I'm gonna leave. මම යන්නයි හදන්නේ. ඔබට මෙය ප්‍රශ්නයක් විදිහටත් අහන්න පුළුවන්. ඔයා යන්නද හදන්නේ කියලා. කොහොමද අහන්නේ? Are you going to leave? Are you going to leave? ඔයා යන්නද හදන්නේ? ඔයා යන්නද යන්නේ? අන්න ඒ විදිහට. හොඳට මතක තියාගන්න මම ඊටාම සරලව ඊටාම නිවැරදිව ඔබට මේවා කියලා දෙනවා. මම ඊගා වාක්‍ය වශයෙන් මෙන්න මේක ගත්තේ. කොහොමද කියන්නේ? මට අද වැඩට එන්න නොහැකි. සාමාන්‍යයෙන් ඔෆිස් එකට ඔබට යන්න නොහැකි නම් අසනීපයක් නිසා නැත්නම් වෙන මොනවා හරි කටයුත්තක් නිසා ඔබ මැසේජ් එකක් එහෙම නැත්නම් මේල් එකක් දානවා නේද? මට අද වැඩට එන්නට නොහැකි. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I'm unable to come to work today. I'm unable to come to work today. මට අද වැඩට ඒමට නොහැකි. ඔබට ඕනනම් හේතුවක් කියන්න පුළුවන් ඊට පස්සේ because දාලා. I'm unable to come to work today because I have a severe headache. Severe headache කියන්නේ තද බල හිස රදය. Severe headache තද බල හිස රදය. Because I have a severe headache මට තද බල හිස රදයක් තියෙන නිසා. එහෙම නැත්නම් because I have to go to the doctor. මට වෛද්‍යවරයා මුණ ගැසීමට යන්න තියෙන නිසා. ඔය විදිහට ඔබට භාවිත කරන්න පුළුවන්. ඔබ මතක තියාගන්න මෙතනදී මට අද වැඩට එන්න නොහැකි කියනකොට I can't come to work today කියලා ඔබ කියන්න එපා. ඒක ටිකක් සැර වැඩි. I can't come to work today. එහෙම ඔබ භාවිත කරන්න එපා. I'm unable to come to work today. ඒ විදිහට ඔබ නිවැරදිව භාවිත කරන්න. හොඳයි. ඊගා වාක්‍ය වශයෙන් මම මෙන්න මේක තෝරගත්තා. කොහොමද අපි කියන්නේ? මන් දන්නේ මොකක් සිද්ධ වෙයිද කියලා. අපි නිතරම කියනවා සිංහලෙන්නේ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මන් දන්නේ මොකක් සිද්ධ වෙයිද කියලා. මන් දන්නේ I don't know. මොකක් සිද්ධ වෙයිද කියලා what will happen. I don't know what will happen. මන් දන්නේ මොකක් සිද්ධ වෙයිද කියලා. I don't know what will happen. හොඳින් මතක තියාගන්න.
ඉතින් මේ සමගම ඔබට මතක් කරන්නට කැමති අපගේ ත්‍රෛමාසික ප්‍රායෝගික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනය සම්බන්ධයෙන්ුත්. ඉතින් මෙහෙම හැමදාම පොඩි වීඩියෝස් බලලා හරියන්නේ නැහැ. පිළිවෙලට මුල ඉඳලා ඉංග්‍රීසි ටික ඔබේ මනසට දාගන්න ඕන. එතකොට තමයි පැටලෙන්නේ නැතුව ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් අපි මාර්තු 6 වෙනි සඳුදා රාත්‍රී 8ට Zoom හරහා ඔන්ලයින් අපගේ ආරම්භක දින දේශනය නොමිලේ පවත්වනු ලබනවා. අපගේ ත්‍රෛමාසික ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳ ඔබව දැනුවත් කරන්නට සහ ඉංග්‍රීසි ඊටාම කෙටි කාලයකින් ඉගෙන ගන්නේ කොහොමද? ඒ වගේම ඊටාම කෙටි කාලයකින් ඉංග්‍රීසියෙන් කතා කිරීමේ හැකියාව වර්ධනය කරගන්නේ කොහොමද කියන දේ පිළිබඳව ඔබව දැනුවත් කරන්නට. ඉතින් ඔබ කැමති නම් මේ වැඩසටහනට නොමිලේ සම්බන්ධ වන්නට පහළ comment section එකේ සහ description එකේ තියෙනවා WhatsApp group එකක්. ඒ group එකට ඔබට සම්බන්ධ වෙලා මේ පිළිබඳව වැඩිදුර විස්තර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. කිසිදු වයස් භේදයක් නැහැ. ඉංග්‍රීසි මුල ඉඳලා ඉගෙන ගන්න කැමති, ඒ වගේම ඉංග්‍රීසි පිළිබඳව දැනුවත් වන්නට, ඉංග්‍රීසි ඉක්මනින් ඉගෙන ගන්න ආකාරය පිළිබඳව දැනගන්නට, ඒ වගේම අපගේ ත්‍රෛමාසික ඔන්ලයින් පාඨමාලාව පිළිබඳ විශේෂයෙන් දැනුවත් වන්නට කැමති නම් ඔබ ඒ group එකට සම්බන්ධ වන්න පුළුවන්. හොඳයි. එහෙනම් අපි යමු ඊගා වාක්‍යෙට. කොහොමද අපි මෙන්න මේක කියන්නේ? ඕක ඔච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. කවුරු හරි මොකක් හරි එකට අප්සෙට් එකේ අවුලෙන් වගේ ඉන්නකොට අපි කියනවනේ නේද? ඕක ඔච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. මෙන්න මෙහෙමයි කියන්නේ. හොඳට මතක තියාගන්න. That's not a thing to care so much. ගණන් ගන්නවා care. That's not a thing to care so much. ඕක ඔච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. ශාන්ත, that's not a thing to care so much. ශාන්ත, ඕක ඔච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. හොඳට මතක තියාගන්න. හොඳයි. අපි ඊගා වාක්‍යයට අවධානය යොමු කරමු. කොහොමද කියන්නේ මෙන්න මේ අදහස? මට මගේ කොණ්ඩේ කපා ගන්න ඕන. ගොඩක් අය මෙන්න මේ අදහස වැරදියට කියන්නේ. ගොඩක් අය කියනවා මට ඇහිලා තියෙනවා I want to cut my hair කියලා. සම්පූර්ණයෙන්ම වැරදි. I want to cut my hair කියොත් ඔයාම තමා ඔයාගේ කොණ්ඩේ කපා ගන්නෙ. I think it's difficult for you to do. ඔයාට ඒ දේ කරන්න අමාරුයි නේද? I can't cut my hair by myself. මටම මගේ කොණ්ඩේ කපා ගන්න බෑනේ. ඒ වගේ වෙලාවකට අපි සැලෝන් එකට ගිහිල්ලා අපි කොණ්ඩේ කපව ගන්නවානේ. අන්නේ අදහස කියන්නේ මෙන්න මෙහෙමයි. හොඳින් මතක තියාගන්න. I want to have my hair cut. එහෙම නැත්නම් I want to get my hair cut. මට මගේ කොණ්ඩේ කපා ගන්න ඕන. I want to have my hair cut. එහෙම නැත්නම් I want to get my hair cut. අන්නේ විදිය හොඳට මතක තියාගන්න. ගොඩක් අය වැරදියට කියන අදහසක් තමා ඕක. හොඳයි. අපි ඊගා වාක්‍ය මෙන්න මේක තෝරගත්තා. ඒ තමයි විනාඩි 5ක් යයි. අපි කියනවනේ එදිනෙදා කතනේදී නේද? විනාඩි 5ක් යයි. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? It will take 5 minutes. It will take 5 minutes. විනාඩි 5ක් යයි. විනාඩි 2ක් යයි. It will take 2 minutes. විනාඩි 10ක් යයි. It will take 10 minutes. හොඳින් මතක තියාගන්න. It will take කියන භාවිතය තමයි යොදාගන්නේ විනාඩි 5ක් යයි, විනාඩි 10ක් යයි, විනාඩි 2ක් යයි යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා. හොඳයි. ඊගා වාක්‍ය වශයෙන් මම තෝරාගත්තේ මෙන්න මේක. ඒක ඒ විදිහට තියන්න. කවුරු හරි මොනවා හරි ගත්තාම විශේෂයෙන්ම පොඩි දරුවෙක් මොනවා හරි එහෙම ගත්තාම අපි කියනවා නේද? ඒක ඒ විදිහට තියන්න. Keep it as it is. Keep it as it is. ඒක ඒ විදිහට තියන්න. ඔබට කියන්න පුළුවන් මෙන්න මේ විදිහටත්. පොත ඒ විදිහට තියන්න. Keep the book as it is. Keep the book as it is. පොත තිබ්බ විදිහට තියන්න. අන්න ඒ අදහස. හොඳයි. අපි කොහොමද කියන්නේ මෙන්න මේක? ඊගාව එක. දැන් කෝල් එකක් එහෙම අරගෙන අපි කියනවානේ මෙන්න මෙහෙම. මට කරුණා කරලා පෙරේර මහත්තයාට කතා කරන්න පුළුවන්ද? මට කරුණා කරලා පෙරේර මහත්තයාට කතා කරන්න පුළුවන්ද? කොහොමද ඕක ඉංග්‍රීසියෙන් අහන්නේ? Could I speak to Mr. Pereira please? Could I speak to Mr. Pereira please? මට පෙරේර මහත්තයාට කතා කරන්න පුළුවන්ද? මේකට කට හුරු කරගන්න. වාක්‍ය 7-8ක් කියන්න ශබ්ද නගලා නම් වෙනස් කර කර කියන්න. Could I speak to Mr. Pereira please? Could I speak to Mr. Ratnayaka please?
ඒ විදිහට කට හුරු වෙනකන් කියන්න. එතන කුඩ්ගේ තේරුම පුළුවන් වුණා කියන එක එහෙම නෙවෙයි. දැන් ඔබට කුඩ් කියපුවාම මතක් වෙන්නේ පුළුවන් වුණා කියන එකනේ. කුඩ් මෙතනදී භාවිත කරන්නේ ආචාරශීලී විදිහට ප්‍රශ්නයක් ඇසීම සඳහා. මෙන්න මේ දේත් ඔබ මතක තියාගන්න ටෙලිෆෝන් කන්වර්සේෂන්ස් වලදී ඔබ හඳුන්වනකොට this is යනුවෙන් තමයි භාවිත කරන්නේ. Hello, this is Sampath Kaluarachchi. Could I speak to Mr. Pereira please? Hello, this is Sampath Kaluarachchi. Hello, I am Sampath Kaluarachchi කියන්නේ නැහැ. This is Sampath Kaluarachchi කියලා තමයි භාවිත කරන්නේ. හොඳින් මතක තියාගන්න. මම නැවතත් ඔබට මතක් කරනවා අපගේ මාර්තු 6 වෙනිදා සඳුදා අපගේ ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාවේ නොමිලේ ආරම්භක දින දේශනය සම්බන්ධයෙන් ඔබට පුළුවන් පහත තියෙන comment section එකේ සහ description එකේ තියෙන WhatsApp group එකට join වෙලා ඒ පිළිබඳ වැඩිදුරටත් දැනුවත් වන්න. හොඳයි. අවසාන වාක්‍ය වශයෙන් මම තෝරාගත්තේ මෙන්න මේක. මට ඔයාට දෙයක් කියන්න තියෙනවා. මට ඔයාට දෙයක් කියන්න තියෙනවා. I have something to tell you. I have something to tell you. මට ඔයාට දෙයක් කියන්න තියෙනවා. මට ඔයාට යමක් කියන්න තියෙනවා. හොඳයි. එහෙනම් මතක තියාගන්න නිවැරදිව එදිනෙදා කතනයේදී මේ භාවිතයන් මේ වාක්‍ය භාවිත කරමින් ලස්සනට ඉංග්‍රීසියෙන් කතා කරන්න පුරුදු පුහුණු වෙන්න ඕන. හොඳයි. එහෙනම් අපි තව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.